දැම්ම සල්ලි ටික දෙන්න. සිරාවට? සිරාවට කියන්නේ සල්ලි ටික දාලා හොරකම් කරන්න ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා මාව ටෝක් කරනවද? මට කොල්ලෙක් ඉන්නවා. මොන මගුලක්ද බං මේ? කි පිස්සුද බං? තම කොල්ලෙක් කියන්න අපිට වැඩක් නෑ. දැම්ම සල්ලි ටික දාන්න. නැත්තේ මොකද? තමුසෙලා මේ බොරු තුවක්කු පෙන්නලා මාව ටෝක් කරන්න හැදුවට මට කොල්ලෙක් ඉන්නවා. මං වගේ හැඩකාර කටකාර කෙල්ලෙක්ට කොල්ලෙක් නැති වෙන්න විදිහක් නෑනේ. මට කොල්ලෙක් ඉන්නවා. අනේ අක්කේ මට කියන දේ අහන්න. අපි අහිංසක හොරු දෙන්නෙක් උදේ ඉඳන් කාලා නෑ. අනේ අක්කේ තියෙන සල්ලි ටිකක් කීයක් හරි මේකට දාන්න අපි යන්නම් පොලිසියෙන් ඇවිල්ලා ඉන්නේ. පොලිසියෙන්? ආ මට දැන් තේරුණේ වැඩේ. ඔයාලා මේ පොලිසියෙන් අරගෙන ඇවිල්ලා කියලා ප්‍රැන්ක් කරලා මාව ටෝක් කරන්න හදන්නේ. කියවන්නේ මේ. දෙන්න. කො දෙනවම ඕක මෙහාට. පොලිසියෙන් නේ. ඉන්න දෙන්නම් වැඩේ. පොලිසියෙන්? ෂා. ඔයාලා මේ බොරුවට හොරු වගේ ඇඳගෙන කොහෙන් ඕක දෙනවා මේ මෙහාට. එක මේ බොරු තුවක්කු දෙන්නම් වැඩේ. ඔයගොල්ලන්ට මාව ටෝක් කරන්න එනවා. දාගෙන ඉතින් මාව ටෝක් කරන්න. හොරුනේ හොරුනේ දෙන්න. ඉතින් චුට්ටක් බලාගෙන දෙන්න. ආ මේ. මොකද පිස්සුද බං? අනේ අයියෝ. ඔව් නෑ. එපා. මාව අල්ලන්න එපා. මට කොල්ලෙක් ඉන්නවා. මාව අල්ලන්න එපා. අනේ මට කොල්ලෙක් ඉන්නවා. සයි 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 සයි. ඉතින් ඔච්චර ලයින් දාන කෙල්ලොන්ට චාටර් වෙන්නේ නැතුව දැම්ම ඔයත් එන්න balloon.lk එකට ඇවිල්ලා මේ ෆෝන්ස් ඒ වගේම ගිම්බල්ස් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට අවශ්‍ය සියලු දේවල් මෙතන එක්ස්පීරියන්ස් කරලා බලලම ගන්න පුළුවන්. ගන්න පුළුවන්. ඉතින් ඔයත් අද වෙන්න හෝමාගම තියෙන මොකටද? balloon.lk balloon.lk එකට.